आईबोन के एसएल बीसी यूट्यूब चैनल का तेक तमाई वाले कतलाई थिंक खाली वीडियो वाले लाइक करला कमेंट करला गोडा प्रतिचार दाखला तिब्बा वीडियो बालकवाई थिंक यार गोडा स्तुति मगे वीडियो बाल विधिट ए वीडियो के वाले के दाकने के एक मट लोकू उदाऊवा मे वीडियो हदाती अडपाड़ हदागा थिंक मे वीडियो के द्वारा मुनाहरी है मैं දකින්න දේවල් පහල කමෙන්ට් එකක් දාන්න වැරද්දක් තිබුත් ඒ ගැන කියන්න ඒක ගැටලුවක් නෑ ඒව ඉදිරියේදී හදා ගන්න පුළුවන් ඉතින් අද මේ වීඩියෝ එකේදී කතා කරන්න හිතුවේ මේ people's insurance කියන සමාගමේ පොඩි කාරණයක් ගැන මේ සමාගමේ ඔයාලට පේනවා chart එක තියෙනවා 2016 විතර ඉඳන් මම මේ chart එක මෙතනට ගත්තා හේතුව තමයි මේ සමාගම 2015 තමයි කොටස් වෙනද පොලේ ලයිස්ට් එකතු වුනේ ඉතින් 2016 इंदा अभी बेलोत मे दिदास दास मे समागम कोटसा तिबुने रुपया दास पनहाट वागे इधर मे समागम कोटसा मुलिम गणतने रुपया पहालवट वागे दिदास पहालवाहते इट पास काल मेक रुपया दास दाहत हिल इट पास नवत रुपया पहालवट अड्डू तुनायक पारते पार इट पास टीक टीक मे समागम कोटस मेल इहल काल वाले पेनवा दिदास दाहत वगे वेदी मे समागम कोटसा रुपया विशेहतर විතර ගිහිල්ලා තියෙන 24 50ට විතර ගිහිල්ලා තියෙනවා ඊට පස්සේ නැවත කොටස් මිල පහල බැහැලා තියෙනවා 2019 දී ඊට පස්සේ ටික ටික කොටස් වෙන පොලි ඉහළ පහල ගිහිල්ලා නැවත අර 2020 දී හොඳටම මාකට් එක ඩවුන් වෙන වෙලාවේ රුපියල් 17ට වගේ ගිහිල්ලා තියෙනවා ඊට පස්සේ රුපියල් 24 50ට ගිහිල්ලා මෙහෙ වෙද්දි ගිහිල්ලා තියෙනවා රුපියල් 38කට ගිහිල්ලා නැවත පහලට ඇවිල්ලා තියෙනවා රුපියල් 32කට 33 අතර මිලකට තමයි ගනුදෙනු වෙන්නේ इत मे समागमे दिदास दास दिदास विश्वेनक हटद ए आदाय सुने लाभ वेन सुने के मिथन तीयन आठ पेन आदाय वैडिकीयनवा दिग्न दिघटम एवकेम मे समागमे लाभे दिघटम वैडवेलावा सामान्य लाभे दिगुण विलातीन ऋतुपहत आसन्नव इट पश्चिम बेलोत्म असत प्रमाणित वैडिकरगण तीयनवा मेके अर्निंग पशा रुपया तुनाई सत विसिनाट सकट रुपया पहाय सत अणु अटवीन का वेडिकरगन तीयनवा थिंग एवगे मैं लाभांश के प्रमाणत्मेतन तीयनवा नेट सिटलुन विधि हेमदे मेतन सदा नीन इतनी मेके कोटस प्रमाण बेलवेनवा कोटस प्रमाण विनला कोटस प्रमाण मिलियन देशीय तम तीयन हेतु तम मेके ताम कोटस प्रमाण किसीम आकार वेडिकीम करलने दें अभी बेलवत्म मे समागमे मे लाभांश गिवलतीयन विधि पोडी रटावक्तियन एवगेम एक विशेषात्कोत्तीयन अभी पोड बलमे मुखाद किल कोटस्यन समागम बहुमेक लाभांश गिवन ये अतुर समागम किन ये समागम उपेन समस्त लाभे सीयट अणुवेमन सीयट अणुपहितर लाभांश गिवन इतकोट ये समागमे कोटस की पे मे लाभांश विद्य लुक् प्रमाण एहंद डिविडेंड पे आउट रेशियो एक गोडा किहल समागम हेब मे समागम वल तीन विशेषतम एव हूं वर्धने उन्न समागम कोटस पोले लयस्तगत मेवेन कोट वसर दहायकटत्व काल गत उन्न समागम समहार समागम वसर दहायक वसर पहालवकटत्व काल गत उन्न समागम इतकोट ये समागम मेवेदी हों वर्धने वेला तीन एवितरग्नवे आयुक अंट मत प्रतिलाभ दील तीन कालेम इतकोट आयुकर लाभांश बलागण तम ये समागम मिलदी गाँ मे पीपल्स इंसूरेंस समागमें विशेषत्व तम मे समागम कोटस्ट एंड दिदास्पहलवेणी वाट मतक मंगर विप्रो समागम का वीडियो कर विप्रो समागम का वीडियो के मंग युवा समस्या असुवे तम मोहबट अन्वर ये कोटस् मिलदी गाते एनिसा तमाय ओहुट अदवेदी ओहुगे दाने कोटि यदासन का वर्धन अतिबने मुलिम रुपया दादाक कोटस् मिलदी गाते अंतिम रुपया कोटि यदासी वर्धन अतिबुण इतकोट एक हेतु तम ये समागमे हम खाले ऐके समागम वर्धन खाले ओहुलागे कोटस्टिक तिबुण निशा इतकोट ये समागम वर्धन खाले तमनग कोटस् प्रमाण तीयदी तम मिलदी गण समागम तमंट हों प्रतिलाभ गण बुड़ा दें हम दी तम एक्सपो लंका समागम
එක්ස්පඩංකා සමාගම මීට කලින් කී දෙනෙක් ළඟ කොටස් තියෙන්නේ නැද්ද? හැබැයි සමාගම හොඳටම ලාභ උපයන අවස්ථාවේ ඒ කොටස් තිබුණ ආයෝජකෝ අද වෙද්දි හොඳ ප්‍රතිලාභයක් අරන් තියෙනවා. ඒ නිසා අපි මේ සමාගමක කොටස් මිලදී ගන්න අවස්ථාවත් ගොඩක් වැදගත් දෙයක්. මේ සමාගමේ EPS එක මේ වෙද්දි දිගින් දිගටම එක මට්ටමක තිබිලා 2020 දී වර්ධනයක් වෙලා තියෙනවා. ඒ වගේම තවත් දෙයක් තමයි මේකේ මේ ලාභාංශ ගෙවන රටාව බලන්න මෙහාලා EPS එකෙන් කොටසක ඉපෙයිමින් හැම වෙලේම 150%කටත් වඩා වැඩි ප්‍රමාණයක් ලාභාංශ ඉදිරියට දීලා තියෙනවා. දැන් එයාලා 2016 දී කොටසකට උපයලා තියෙන රුපියල් 3,729යි ඒ අවුරුද්දේදී ලාභාංශ විදියට දීලා තියෙන රුපියල් 1,75. එතකොට ඩිවිඩන්ඩ් පේ අවුට් රේෂියෝ එක 153. ඒ වගේම 2017 අවුරුද්දේදී රුපියල් 3,787ක් කොටසකට උපයලා තියෙනවා. ඒ අවුරුද්දේ ලාභාංශ විදියට දීලා තියෙන රුපියල් 2ක්. එතකොට මෙතන ලාභාංශ දුන්න ආකාරය තියෙනවා. ඒක පාට බලන්න පුළුවන් CC වෙබ්සයිට් එකෙන් ඕන. ඉතින් මෙතන අපි සම්පූර්ණ ලාභාංශ ගමු. එතකොට රුපියල් 2ක් සම්පූර්ණයෙන්ම දීලා තියෙනවා. ඉතින් ඒකේ ඩිවිඩන්ඩ් පේ අවුට් රේෂියෝ එක බලන පස්සේ 152ක් වෙනවා. ඒ වගේම 2018 අපි බැලුවොත් එහෙම රුපියල් 3,765ක් කොටසකට උපයලා තියෙනවා. ඒකෙන් රුපියල් 1,785ක ලාභාංශ විදියට ගෙවලා තියෙනවා. එතකොට එතන ඩිවිඩන්ඩ් පේ අවුට් රේෂියෝ එක 151. 2019 බලන්න කොටසකට රුපියල් 3,724යි උපයලා තියෙන්නේ. EPS එක පොඩ්ඩක් අඩු වෙලා ඒ අවුරුද්දේදී. ඒ වුණාට යාලා ලාභාංශ අඩු කරලා නැහැ. ලාභාංශ අරගානම දීලා රුපියල් 1,785ක් යාලා ලාභාංශ විදියට දීලා ඩිවිඩන්ඩ් පේ අවුට් රේෂියෝ එක 157යි. බලන්න ඩිවිඩන්ඩ් පේ අවුට් රේෂියෝ එක 150කට වඩා තියෙනවා. 2020 අවුරුද්දේදී රුපියල් 5,98ක් එයාලා කොටසකට උපයලා. ඒකෙන් රුපියල් 3ක්ම ලාභාංශ විදියට දීලා ඩිවිඩන්ඩ් පේ අවුට් රේෂියෝ එක 150යි. එතකොට මේකේ මොකද්ද දන්නවද විශේෂත්වය? මේ සමාගමේ වැඩිම කොටස් ප්‍රමාණයක් හිමි සමාගම තමයි People's Leasing and Finance PLC කියන සමාගම. ඒ කියන්නේ People's Insurance සමාගමේ මව් සමාගම කියලා අපිට ගන්න පුළුවන්. එතකොට මේ සමාගම People's Leasing සමාගම ලාභාංශ ගෙවන විදිහ ඔයාලා දැකලා තියෙනවා නම් එකම ලාභාංශයක් තමයි හැම අවුරුද්දකම ගෙවන්නේ. මට මතක විදියට රුපියල් 1,725ක් එන විදියට තමයි ආ ලාභාංශ ගෙවන්නේ. එකම ලාභාංශයක් වගේ තමයි ඒ ලාභාංශය හැම අවුරුද්දකම එකම ගාන වගේ ලැබෙන්නේ. හැබැයි People's Insurance සමාගමේ ලාභාංශ ගෙවන රටාව ඊට වෙනස්. People's Insurance සමාගම එයාලගේ කොටසක ඉබේම 150 හැම විටකම වගේ 150කට වැඩි ප්‍රමාණයක් හැම විටකම වගේ ලාභාංශ දියට ගෙවලා ඩිවිඩන්ඩ් පේ අවුට් රේෂියෝ එක 150කට වඩා වැඩියෙන් එයාලා තියාගෙන. ඒ විතරක් නෙවෙයි මේ People's Insurance සමාගම ගෙවන ලාභාංශෙන් වැඩි ප්‍රමාණයක් යන්නේ මේ People's Leasing එකටනේ. එතකොට මේ People's Leasing එකට ඒ ලාභාංශයෙන් 75%ක්ම යනවා. ඒ නිසා කිසිම ගැටලුවක් නැහැ. ලාභාංශ ලොකු ප්‍රමාණයක් ගෙවුවා කියලා හේතුව තමයි People's Insurance සමාගමෙන් ගෙවන ලාභාංශයෙන් වැඩි ප්‍රමාණයක් යන්නේ People's Leasing සමාගමට. ඒ නිසා මේ සමාගම කිසිම ගැටලුවක් නැතුව ලාභාංශ ගෙවනවා. හරියට මේ ඔයාලට මතක නම් සිලෝන් කෝල්ඩ් ස්ටෝස් සමාගම බලන්න. සිලෝන් කෝල්ඩ් ස්ටෝස් කියන සමාගම ලාභාංශ ගෙවනවා වැඩි ප්‍රමාණයක් යන්නේ ජෝන් කීල්ස් එකට. එතකොට සිලෝන් කෝල්ඩ් ස්ටෝස් සමාගම කොච්චර ලාභාංශ ගෙවුවත් කිසිම ගැටලුවක් නැහැ. වැඩි ප්‍රමාණයක් යන්නේ යාළගෙන මව් සමාගමට. ඒ වගේ තමයි මෙතනත් People's Insurance සමාගම ලාභාංශ වැඩි ප්‍රමාණයක් ගෙවනවා. ඒ වැඩි ප්‍රමාණයෙන් සෑහෙන්න කොටසක් යන්නේ People's Leasing එකට. ඒකත් එක විශේෂත්වයක්. ඒ කියන්නේ මේ People's Insurance සමාගමට ලාභාංශ අඩු කරන්න හේතුවක් නැහැ. එයාලි පෙවුවොත් අනිවාර්යයෙන්ම 150ක් යාළට ලාභාංශ ගෙවන්න පුළුවන්. අනිත් කාරණේ තමයි ඒ ගෙවන ලාභාංශ වලින් වැඩි ප්‍රමාණයක් යන්නේ යාළගම සමාගමකට. ඒ නිසා එතනත් වාසියක් තියෙනවා. හේතුව තමයි දැන් People's Leasing සමාගමේ වර්ධනයත් එක්ක People's Insurance සමාගමටත් ඒකේ ප්‍රතිලාභ ලැබෙනවා. ඉතින් ඔයාලට පැහැදිලි වෙන්න ඇති මේ People's Insurance සමාගමේ ලාභාංශ ගෙවන එකේ තියෙන විශේෂත්වය. එයාල කොටසක ඉපෙමින් 150කට වැඩි ප්‍රමාණයක් හැම විටකම ලාභාංශ විදියට ගෙවලා තියෙනවා. ඒ නිසා මේ සමාගම ගැන අවධානයෙන් ඉන්න එක අනාගතයේදී ප්‍රයෝජනවත් වෙන්න ඉඩ තියෙනවා. දැන් මේ ලාභාංශ ටික එකතු අපි බැලුවොත් මේ අවුරුදු පහට විතරක් ඒ සමාගම රුපියල් 10,745ක් විතර දීලා තියෙනවා. එතකොට මේ සමාගම මිලදී ගත්ත කවුරු හරි ඉන්නවා නම් අර මුල් කාලෙදී එයාලට ලාභාංශ විදියට විතරක් මේ වෙනකොට සෑහෙන්න ප්‍රතිලාභයක් ලැබිලා ඊට අමතරව කොටස් මිල දෙගුණයකට ආසන්නව ගිහිල්ලා තියෙනවා. ඉතින් ඒ ගැන තමයි ඔයාලට මේ වීඩියෝ එකේදී කියලා දෙන්න හිතුවේ. ඔයාලට වීඩියෝ එක ප්‍රයෝජනවත් වුණා නම් අපේ YouTube channel එක subscribe කරන්න, ඒ වගේම වීඩියෝ එකට like එකක් දාන්න, ඒ වගේම මොනවා හරි මේකේ තේරෙන්නේ නැති දේවල් තිබුත් පහල comment එකක් දාලා අහන්න. බොහොම ස්තුතියි මේ වීඩියෝ එක බලපු ඔයාලා හැමෝටම සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා.